ඒක. එහෙමයි. ආරණාස දැන් අර මේ දැන් සාමාන්‍යයෙන් අර මේ ලංකාවේ තියෙනවනේ මේ දැන් මේ ඒජ් එක දැන් මං රස්සාවක් කරලා ඉවරයි. දැන් මේ මම පින් කරගන්න ඕනේ ඊළඟ ස්ටේජ් එකට වගේ කියලා. ඊළඟට මං මැරුණට පස්සේ මෙහෙම වෙන්න හරි මම දැන් පින් කරගන්න ඕනි කාලේ කියලා එකක් තියෙනවනේ. එහෙම එකක් හැදලා. එතකොට මේ ඒකෙදී මේ දැන් ඇත්තටම මේ ඒකෙදී ඊට පස්සේ මේ උත්සාහ කරන්නේ පින් කරන්න කියලා එකක් නේ. ඇත්තටම ඒගොල්ලන්ට එතන පිනක් ඒක මයින්ඩ් එකෙන් කරන උත්සාහයකදී හරිම මේ උත්සාහයෙන් මයින්ඩ් එකෙන් නේ කරන්නේ. ඒ කියන්නේ එතකොට මයින්ඩ් එක අවබෝධ කරගන්න ඕනි කියලා එකක් නෙමෙයිනේ පින් කරන්න යන්නේ. එතකොට මේ ඔව්. මයින්ඩ් එකෙන් උත්සාහය අරගෙන මේ එයාම හරි පවුනේ දාරනවාස. අසරණයි නේ. ඔව් කියලා කියන්නේ. ඒගොල්ලන්ට ඒක කිසිම දෙයක් තේරුමක් වෙන්නේ නැහැ නේද? ඒක තමයි. ඇත්තටම පව් අපේ ආමුදුරවලට තේරෙන්නේ නැහැ. අපි ස්වාමීන් වහන්සේලා එතනට ගැට ගන්නවානේ. ඒ ඇත්තටම ලොකු පටලැවිල්ලක් මේක නේද? ඒ අම්මුත් අන්තිම ඔයාට මේ හිතක් තියෙන්නේ මේක අවබෝධ කරගන්න මේ කියලා හිත අවබෝධ කරාම නේද හිත සිනඳු වෙලා යට ඔය සිත හිතේ සිනඳු පාවෙන්නේ නේද පින කියන්නේ. ඔව්. එයා ඒ තමයි හිත ගන්න කරගන්න නේද දේවල් කරන්න කියලා. එතන හරිම මේ සානුකම්පිත තනන්නේ ධර්මමාස්. ඔව් ඇත්තටම ආරණසර ලොකු සංවේගයක් තියෙනවා අපේ අම්මා තාත්තලාගෙන. ඇත්තටම හරි පුදුමයි කරනවා. මේ ධර්ම අවබෝධ වුණාම හැමෝටම මේ සංවේගයක් තියෙනවා. ධර්ම සංවේගයක් තියෙනවා. මේ සමාජයේ කොහෙද තියෙන්නේ කියලා. ඇත්තටම අපි ඒකයි අර කරව භූමියේ හිර කරලා අපේ අම්මලා තාත්තලා ඇත්තටම බණ කියලා අන්තිමව අම්මලා පින් කරන්න හිතනවා විතරයි අම්මලාට තේරෙන්නේ නැහැ. ඔව් අනේ මට පින් කරගන්න බැරුණා මේ කරත් හිතනවා. මේ හරි පො එකෙන් තවත් අර හිත ගන්න වෙනවා. ඊට පස්සේ මේ දරුවන්ට උදව් කරන්නේ මේ දරුවන් ගැන හිතන්නේ මට පින් කරන්න ලැබුණේ. එහෙම ඉන්න දරුවන්ට සාකච්ඡා ඒක දරුවට තේරුණාත් ඊට පස්සේ කරගන්න දෙයක් නැහැ. දරුවන්ට මේක කියලා දෙන්නත් බෑ. අය අම්මට තේරෙන්නේ නැහැ. දැන් දරුවොත් අසරණයි. ඊට පස්සේ අම්මලා කියන එක දරුවෝ කරලා දෙන ඉතින් අම්මගේ සලසන හිතාගෙන. අම්මා සලසන හිතාගෙන පින්දම් කරාට අම්මාගේ එහෙම සැලසීමක් නැහැ. අම්මා එතනමයි. පවුනේ එතනට. ධර්මය අවබෝධ හිත අවබෝධ කරලා හිත හැදෙන හැටි කියලා පොඩි හරි අදහසක් තියාගෙන එක මලක් පූජා කරත් ඒක හිත පිරිසුදු වෙනවා නේද ආරණාස? හිත සිනදෙනවා නේද? ඇත්තටම මේ කටයුතු වලට සහයෝගය දෙන මේ හැම කෙනෙක්ම මම හිතනවා මේ ගැන හිතනවා කියලා. මොකද ආරණාසගෙත් දැන් වෙලාවෙ තාත්තලා අම්මලාම දැක්කම අපිට පව් කියලා හිතනවා. අයියෝ එයාලා මේ දහම දැනුන්නේ නැහැ. තේරුන්නේ නැහැ. පව් කියලා හිතනවා. ඇත්තටම හිස් අද්දේ කියන්නේ ඒ කියන්නේ ගිනි ගන්න එකක් තමයි ඒත් වෙන්නේ. මේ සිත පිරිසිදු වෙන්නේ නැහැ. සිත නිවෙන්නේ නැහැ. සිත තනපත් වෙන්නේ නැහැ. මේ සත්‍ය දකින තාක්කල් සිත ගින්න නිවන්න බෑ නේද? මේ සිත අවබෝධ කරන කෙනෙක් කොයිතරම් නේද? කොයිතරම් වටිනවද නේද? ලෝකෙම ඉන්න අම්මා තාත්තලා ගැන අපිට හිතෙනවා. නැත්නම් දෙමාපියොත් අපිට තේරෙනවා ගිනි ගොඩකපත් වෙලා තමයි ඉන්නේ. ඉතින් මේවා දැක්කම අපිට හිතෙනවා අපිටම හෙට දවසේ තවත් අම්මා කෙනෙකුට ඒක වෙන්න දෙන්න නැතුව පුළුවන් නම් මේ සත්‍ය කියන්න කියලා හරි කියන්න. එහෙමයි ආරණාස. ඇත්තටම ආරණාස අපිට කියවෙනවා ගෙදරදී වුණත් මේ කාලා බීලා නිකන් ඉන්න නෙමෙයි ඉපදුනේ. මේ හුස්මක් ගානේ අපිට වැඩ තියෙනවා කියලා කියවෙනවා තරහා ගින් වෙලාවට. කියන්නේ මේකට නිදහස අපිට අඩු වෙනකොට කියන්නේ තරහට නෙවෙයි කියවෙනවා ආරණාස. අපි පණ යන්න කලින් අපිට මේක මිනිස්සුන්ට පුළුවන් නම් කියලා හිතනවා. ඔව් බුදුන් වහන්සේ අන්තිම හුස්ම බින්දුව යන අර මහා පරිනිබ්බාන සූත්‍රයේ අන්තිම මොහොතේ
බුදුන් වහන්සේ අර භික්ෂුන් වහන්සේ නමක් කියන එයාට ප්‍රශ්නයක් තියෙනවා කියලා. එතකොට ආනන්ද හඳුරු කියනවා මේ තථාගතයන් වහන්සේ පිරිනොම් පාන මොහොතේ කියලා නවත්තනවා. එතකොට බුදුන් වහන්සේ කියන ආනන්ද හඳුරන්ට ආනන්දේ එන්න දෙන්න කියලා ප්‍රශ්නය අහනවා. කොහොමද බුදු ඇස? කොහොමද බුද්ධ කරුණාව? හුස්මට කියන මොහොතේ අර අම්මට පිට වෙනවා. මේ අර ස්වාමීන් වහන්සේට පිට වෙනවා. ඒ ස්වාමීන් වහන්සේ ප්‍රශ්නේ අනුදාන අන්තිම හුස්ම යන මොහොතේ ධර්ම කරුණ විසඳන්න ඉස්සරහට. කොහොමද බුදුන් වහන්සේගේ බුදු සෝම බුදු කරුණාව නේද? මහා කරුණිත සම්මා සම්බුද්ධ කියන්නේ. අතර මේ ධර්මයේ දේශනා කරන්න ඕනේ තමයි. හුස්මට කියන අන්තිම මොහොතේ තමන් යම් සාහන කරන ඒක තාක්ෂණික දෙන්නේ. පවයින්සක මිනිස්සු. නේ ගිනි ගොඩකපත් වෙන ආසිය පෙරදා අතර පාර අතර දකින සමහර මිනිස්සු පුදුම විදිහට දුක් විඳිනවා. නැති බැරි කමට දුක් විඳිනවා. සිතුවිලි දරා ගන්න බැරුව දුක් විඳිනවා. ආහස උසට නැකපු සිහින සැබෑ නොවීම නිසා දුක් විඳිනවා. පුදුම ගිනි ගොඩක මිනිස්සු. අතරම අරස දැකපු හැම තැනම මේ සිංහල අවුරුදු වෙනවා කියන්නේ අතපාග මිනිස්සු හැමෝට. කල ලයිට් එක නවත්තන්නේ කොතනද වාහනය? එතන අත් දෙක දික් කරගෙන කී දෙනෙක් ඉන්නවා. ඇත්තටම ආරණස වෙනම 100 කොළ මිටියක් ගෙනියනවා මේ මිනිස්සුන්ට බෙලන්න. ඒ ප්‍රෙස් එකේ තියෙන මිනිස්සුන්ට දෙන්න. ඒකට හේතුව මිනිස්සු පව අඩුතරමින් අත දික් කරනකොට අපිට මුණ දිහා බලනවාම ඇස් දෙක දිහා බලනවා පව් කියලා හිතෙනවා. නේද? ගිනි ගොඩකපත් වෙනවා. සමහර අම්මලා කතා කරනවා ඒවා අම්මා අනේ මේ බණපදයක් කියන්නේ මේ අම්මට නැත්තම් කියලා හිතෙනවා. ඒක කොහොම කියන්නේ? නේද? සමහර වෙලාවට ස්පිරිතාල වල ඒ අම්මලාගේ ඒ තාත්තලාගේව දැක්කම අස්සල කඳුළු රතු වෙලා කියාගන්න බෑ. උපුර ගන්න මේ මැරෙයි කියන බයට මැරෙන්න බයයි. මැරෙන්න කැමති නෑ. බයයි. ගිනි ගන්නවා. අනේ කොහොම පිට වෙනවද? අපිට කරන්න පුළුවන් කන්න ටිකක් දෙන එකයි නේද? ඔය මොනවා හරි බඩු මුට්ටු ටිකක් දෙන එකනේ. මොනවද මේකෙන් ඇති ඵලය? ඒ වෙලාවේ කයි. අනිතර ගින්නේ උඩේ වෙන කාලා ගින්නෙම ඉන්නවා. ආයෙත් ගිනි කොටේම. කුසට අහලක් වටුනට ගින්න නෙමෙයි. ගින්න තියෙන්නේ හිතේ. නේද? ඉංගල අවුරුද්දේ ආරස දැකපු මේක තමයි සෝචනීය අත්දැකීම. මේ දවස් ටිකේම මම සති දෙකකට කඩියේ. ඒතරම ආරස වෙනම සාලි තියාගෙන ඉන්න මිනිස්සුන්ට දෙන්නේ. 100 කොළ වලින් දෙනවා. ඒ මිනිස්සු ආරස බලනකොට ඒ මිනිස්සු පාවුනේ. සමහර අයට හිතෙන්නේ නැහැ ඒ මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ. ඒ සල්ලි දුන්නට මිනිස්සුන්ගේ දුක නැති වෙන්නේ. ඒ නිසා තමයි ආරස බණ කියන්නේ. ආරසක දන්නේ. සෑම අපලම දීලා තියෙනවා. ඒ වුණාට මිනිස්සුන්ගේ දුක නැති කරන්න බෑ සල්ලි කියලා. ඒ නිසා තමයි බණ කියන්නේ. ඒ නිසා තමයි මේව දේශනා කරන්න ආරස සිතසකස් වෙන්නේ. ආරස මුලින්ම මිනිස්සුන්ට තේරෙන්නේ නැහැ කියලා වද දෙන්නා කියලා හිතුවා. නමුත් කොරෝනා හිටුනට පස්සේ ආරස මහා සංවේගයක් ආවා. අර හැමතැනම කොරෝනාත් එක්ක අපි දැක්ක මලමිණි තියෙනවා. ඉන්දියාවම නිකන් ගංගාවේ විසිට කළා ගන්න. නිකන් හැමතැනම මේ මලමිණි වගේ කොරෝනාත් එක්කලා නේද? එහෙම ආරසට හිතුණා මොනවද මේ ජීවිත තේරුම මේක ඕන දෙයක් වුණා කියලා. ඊට පස්සේ තමයි මේ YouTube එකට දාන බාරකි. මෙතන කෙනෙක් නැහැ, දෙයක් නැහැ, සිත දෙන දෙයක් නැහැ. මට මමල ඇති වෙන හැටි. එක දිගට ගිනි ගත්තා වගේ දාගෙන ගියා. ඇත්තටම නැත්තම් ඔය පැය 14ක් ධන දේශනා කරනවා කියන්නේ ඒක ලෙසම. නමුත් ඒක කියවුණා. පැය 14 කිව්වා නෙවෙයි කියවුණා. ඒ තරම් කියවුණා ඉපදෙන්න මෙහෙමයි මරින්න මෙහෙමයි සසර කියන්නේ මේකයි ඔබේ ජීවිතය මේකයි ඔබේ කතාව ඔබ දිගට කියාගෙන යනවා. ඇත්තටම කෙරවලක ඉඳලා කියාගෙන යනවා. මිනිස්සු පවු නිසා. ඒ නිසා තමයි කාත් එක්ක තරහට නෙමෙයි. මේ සමහර අය නිකන් ආමිසයට ගැට ගහලා කර්මයේ කියලා ගැට ගහලා ඊට පස්සේ පාර බාලනා කියලා ගැට ගහලා එක්කෙනෙක්වත්
ඒ සත්‍ය හම්බුලා නැහැ කියලා. ආරසල් තේරුණා. මේ සුදුස්ටි වන්නේ පාවුනේ. මම හිතන්නේ මේ කතා කරන අයටත් අම්මලා තාත්තලා ඇති ජානකිටත් ඉන්නවා. මෙතනටත් තමන්ට ඒ වගේ අත්දැකීම් එහෙමයි. ඒ මොනවද කරන්නේ නේද ජානකි? එහෙමයි. ආරයන් වහන්සේ මට මතකයි මං අපේ අම්මට දැන් අවුරුදු 4කට විතර කලින් ගිහිල්ලා ඔය කියලා දෙන්න ගිහිල්ලා ගියපු දවසේට පහුවෙන්ද මට දැන් හරි හදිස්සිය මේක කියලා දෙන්න අම්මට. අම්මත් හරි දුකෙන්ම ගත කරන මිනිස්සෙක්. ඉතින් අම්මට මේක තේරෙන්නේ නැතිකමට හයියෙන් ඇඬුවා මං කියලා දීපු එක වැරදියට අරගෙන. මං එදත් හරි කියන්නේ ආරයන් වහන්සේ කියලා දෙන්න බෑ. ඒ කියන්නේ හරි අපහසුයි. තේරෙන්නේ නැහැ නේ ආරයන් වහන්සේ හරි අහිංසක මිනිස්සු. ඔව්. ආරණාසත් වෙනවා. තාත්තට කියලා දෙන්න බැර හරියන්නේ. තාත්තට තේරෙන්නේ. තාත්තා දුක් වෙනවා. තාත්තා දුක නෑ. ඒක කරන්න බෑ. අපි මේ මෙතුමියට උත්සාහ කරන්නේ සමහරවිට. මෙතුමියට තිය අම්මලා තාත්තට. ඔබතුමිය උත්සාහ කරලා කියලා දෙන්න ඔබතුමිය. පවුලට තේරෙන්නේ. මොකද හිතන්නේ? ලේසි නෑ. ඒක දැනන්න ඕනේ. එහෙම ඒගොල්ලන්ට මේ දැන් වයසක අත්තම්මලාට ඒගොල්ලන්ට ඕනේ මේ ඊළඟට මේ දැන් බණ අහලා තේරුම් ගන්නවටත් වැඩිය මේ වෙලාව උතුරු කරගෙන මේ ලොකු පින් ගොඩක් කරලා මේ ඒ වෙලාව මරණ කලින් එහෙම අදහසක් තමයි තියන්නේ. ගොඩක් අයගේ ඒ අදහසක් තියෙන මේ බණ අහලා තේරුම් ගන්න එකට නෙමෙයි මේ පින් ගොඩක් කරලා මේ ඔය කියන විදිහට දිව්‍ය ලෝකවල ගිහිල්ලා පස්සේ දවසක මේ අවබෝධ කරගන්න ධර්මය කියලා තමයි මේ කැමැත්තෙන් ඉන්නේ. මම දැන් වයසෙන් මට දැන් බෑ කියලා හිතෙනවා. මම වයසෙන් කියලා මට දැන් බෑ කියලා හිතෙනවා. සිලබස් එක තමයි යන්නේ මේ හැමෝම. මේ කාලේ මෙහෙම කියලා සිලබස් එක තමයි යන්නේ. ඒ සිලබස් එකේ තියෙන මයින්ඩ් එකේ කෙනක මේ අවබෝධ කරගන්න අමාරුයි. දැන් මම වයසෙන් මේ කාලේ වයසට ගිහිල්ලා මේක බෑ දැන් මගේ කාලේ පින් දාම් ටිකක් කරගෙන දිව්‍ය ලෝකයන් කියලා හිතන්නේ. මේ ඒකෙන් මේ ට්‍රික්ස් තමයි මේ යූස් කරන්න ඕනේ ආරයන් වහන්සේ. ඒගොල්ලන්ගේ දැනෙන ස්වභාවය බලන ඒවෙන් තමයි ඒගොල්ලන්ව මේවා කරන්නේ. ධර්මයේ කියනකොට එහෙම තේරුම් ගන්න හිතා ගන්න බෑ. ඇත්තටම මේ හැමෝටම ලොකු මෙසේජ් එකක් තියෙනවා මේ සාකච්ඡාව තුළ. මම පැති කීපයක්ම සාකච්ඡා වුණා. බොහොම වටිනවා. බොහොම හොඳයි ඇත්තටම. මොනවා හරි යමක් තියෙනවද කියන ඔබතුමිය හැමතිස්සෙම කතා කරන්නේ මේ අහන අයට ධර්මයේ මාර්ගය යන අයට. දැන් අර AI එකේ තියෙන මේ data එකව කරලා තියෙන මේ දෙයක් නේ. data එකතු කරලා හදන පද්ධතියක් නේ. මේ chip එකක් වගේ. එතකොට මේ දැන් මේක අපිට එහෙම chip එකක් වෙන්න අවශ්‍ය තාවයක් නෙමෙයි තියන්නේ. මේක මේ ධර්මය මේ හොයලා දැනුම එකතු කරගන්න නෙමෙයි. මේක මේ දැනෙන ස්වභාවය බලලා මේක මේ ධර්මය මේ ආරණ වහන්සේ කියනවටම නෙමෙයි. මේක මේ ස්ටඩි ඒ කියන්නේ මේක උත්සාහ කරලා බලලා මේ හිත හැදෙන හැටි තමන්ම බලන්න. මේ ආරණ වහන්සේ කියනවා කියලා නෙමෙයි. තමන්ම අර පරීක්ෂණයක් වගේ කරන්න. එතකොට ඒක තමන්ට අසු වෙන මාර්ගයත් එක්ක යන්න.
කියලා තමයි කියන්න තියෙන. අර මේ ධර්මය එකතු කරගෙන රොබෝ කෙනෙක් වෙන්නේ නැතුව තමන්ගේ දැනෙන එකත් එක්ක මේ ආරයන් වහන්සේ පිළිගන්න ආරයන් වහන්සේ කියන දේම විශ්වාස කරගෙන නැතුව තමන්ට දැනෙන ස්වභාවයක් තියෙනවානේ. ඒකත් එක්ක ගමනක් යන්න කියලා තමයි කියන්නේ. එතකොට සත්‍ය තේරෙයි. ඒක තමයි කියන්න තේරෙන ආරයන් වහන්සේ.